ChatGPT නිසා software engineers ලගේ job නැති වේද? software engineering ඉස්සරහට කරන වැඩ නැති වේද? මෙන්න මේ ප්‍රශ්න ගොඩක් අය මේ මොහොතේ කතා කරන දෙයක්. ඒක නිසාම මේ software engineering ඕ මේ IT degree කරන්න ළමයින්ගේ පොඩි පසුබෑමකුත් දෙලා තියෙනවා. ගිය සතියේ ගිය මාසේ ගොඩාක්ම වැඩිපුරම මගේ page එකට message දාලා අහලා තිබ්බේ මෙන්න මේ සම්බන්ධව. ඇත්තටම ඉස්සරහට software engineering job එකක් කරන වැඩක් තියෙයිද? software engineering degree එකක් කරන වැඩක් තියෙයිද? ChatGPT නිසා software engineers ලා replace වෙයිද කියන එක කියන්නේ. ඉතින් අද මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ ඇත්තටම ChatGPT වලට පුළුවන් software engineers ලාව replace කරන්න කියලා. ඉස්සෙල්ලාම බලුවොත් ChatGPT කියන්නේ මොකක්ද කියලා. ChatGPT කියන්නේ language model එකක්. AI language model එකක්. ඇත්තටම මේකෙන් කරන්නේ human like responses, text responses දෙන එක. ඇත්තටම කිව්වොත් එයා chatbot කෙනෙක්. සරලවම එයා chatbot කෙනෙක්. එයාට බලමු ඔය අහන ප්‍රශ්න වලට නිවැරදිව උත්තර දෙන්න. ඒ වගේම ඒ chatbot පුළුවන් ඔය අහන ප්‍රශ්නකට නිවැරදිව කෝඩ් එකක් ජෙනරේට් කරලා දෙන්න. ඉතින් මෙන්න මේ සිද්ධියකින්ද තමයි ChatGPT ගැන හැමෝටම බයක් ඇති වුණේ. ඉතින් මෙයා දෙන accurate responses හින්දා ගොඩක් ස්ටුඩන්ට්ලා සහ ගොඩක් අය හිතනවා මේ ඉන්ඩස්ට්‍රියට එන්න මෙයාට පුළුවන් software engineerව replace කරන්න කියලා. ඉතින් මේක තමයි මේන්ම reason එක ගොඩක් කට්ටිය ChatGPT වලට මෙච්චර බය වෙන්නේ. මේ වගේම ප්‍රශ්නයක් මීට කලින් තිබ්බා. පළවෙනි ප්‍රශ්නේ තමයි කැල්කුලේටරේ පාගත්තේ මැතමැටික්ස්ලත් හිතුවා මේ වගේ මේගොල්ලන්ගේ ඉන්ඩස්ට්‍රියට ත්‍රෙට් එකක් වෙන්න පුළුවන් කියලා. ඒ වගේම ට්‍රැක්ටරේ වාගත්තේ ෆාමර්ස්ලත් හිතුවා ඒගොල්ලන්ගේ ඉන්ඩස්ට්‍රියට මේ ට්‍රැක්ටරේ නිසා ත්‍රෙට් එකක් වෙන්න පුළුවන් කියලා. ඒ දෙකෙන් අද තියෙන තැන් බැලුවොත් මොකක්ද? මැතමැටිෂියන්ස්ලා කැල්කුලේටරේ යූස් කරන ටූල් එකක් විදිහට. ෆාමර්ස්ලා ට්‍රැක්ටරේ යූස් කරන ටූල් එකක් විදිහට. ඒ දෙගොල්ලන්ගේම ජොබ් වලට අද වෙනකන් හානියක් වෙලා නැහැ. හැබැයි මොකක්ද වෙලා තියෙන්නේ? අපි ෆාමර්ස්ගේ උදාහරණයක් ගත්තොත් එක ට්‍රැක්ටරයකින් පුළුවන් ෆාමර්ස්ලා 10ක් කරන වැඩේ එක්කෙනෙක්ගෙන් ඉවර කරගන්න. ඉතින් එතනදී මොකද්ද වෙලා තියෙන්නේ? ජොබ් අඩු වෙලාද නැත්නම් අලුත් ජොබ් ඇති වෙලාද? අර 10 දෙනාට ජොබ් නැති වුණේ නැහැ. ඒ 10 දෙනාට ඒ කුෂිකර්ම ශේෂ්ත්‍රයේ අලුත් ජොබ් ඔපචුනිටිස් ඇති වුණා. අලුත් ජොබ් ඒරියාස් ඇති වුණා. ඉතින් ඒ වගේ දෙයක් තමයි අපේ ඉන්ඩස්ට්‍රියටත් වෙන්නේ. ChatGPT කියන එක ටූල් එකක්. software engineers සහ අනිත් හැම ෆීල්ඩ් එකෙම ඉන්න අයට උදව් කරන්න හදපු උදාහරණයක් විදියට අපි ගිහින් අපි ChatGPT ගෙන් ඇහුවොත් ඔයා software engineers ලා replace කරනවද කියලා. එයාගේ උත්තරේ තමයි මට එහෙම කරන්න බෑ. මම හැදිලා ඉන්නේ හදලා තියෙන්නේ software engineers ට උදව් කරන්න assist කරන්න තියෙන tool එකක් විදියට. එච්චරයි. ඊට එහා කිසි දෙයක් යට කරන්න බෑ. ඊට අමතරව අපි බලමු ඇයි software engineering කෙනෙක් විතියා මේ IT industry එක කිසිම කෙනෙක්ව ChatGPT එක replace කරන්න හිතන්නවත් බැරි කියලා. software engineering කියන්නේ නිකම්ම කෝඩ් කරන කෙනෙක් නෙමෙයි. එයාට තියෙනවා problem solving skill, logical thinking, ඒ වගේම creativity. මේ තුනම text එකක් generate කරන ChatGPT එකට නැහැ. ඉතින් software engineering හැම කෝඩ් එකක් line එකක් පිටිපස්සෙම තියෙන business logic එක දැනගන්න ඕනේ. ඒ වගේම ඒකේ security බලන්නත් ඕනේ. ඒ වගේම change වෙන customer requirement වලට මේ requirement වෙනස් කරගෙන code එක ආපහු ලියන්නත් ඕනේ. ඒ වගේම මේක දීර්ඝ කාලෙනම හම් වෙන customer requirement වලට සම්පූර්ණ project එක වෙනස් කරන්නත් තියෙනවා. ඉතින් මේ වගේ ගොඩාක් හේතු තියෙනවා software engineering කියන්නේ නිකම්ම code ගහන කෙනෙක් නෙමෙයි වෙන්න. ඉතින් මේ industry ඇතුලේ තියෙන හැම job position එකම එකිනෙකට interconnected. ඒ වගේ එක position එකක් placing replace කරලා අනිත් position වලට රඳා පවතින අනිත් position මතත් මේ ගොඩක් දේවල් රඳා පවතිනවා. ඉතින් මේ වගේ engineer කෙනෙක්ව replace කරනවා කියන එක කොහෙත්ම කළ නොහැකි දෙයක් මේ මොහොතේ ඕනම AI කෙනෙකුට. AI chatbot කෙනෙකුට. අපි තවත් දුරටත් කතා කරොත් මේ ChatGPT කියන්නේ perfect AI bot කෙනෙක් නෙමෙයි. මෙයාව හදලා තියෙන්නේ train කරපු data set එකකින්. උදාහරණයකට ඕනම model එකක් හදන්න train කරපු data set එකකින්. ඒ training data set එකේ නැති කිසිම දෙයක් ගැන මෙයාට උත්තර දෙන්න බෑ. උදාහරණයකට මෙයා sentient කෙනෙක් නෙමෙයි. ඒ කියන්නේ තාරියම හිතන්න පුළුවන් AI එකක් නෙමෙයි. මෙයා train කරපු data set එකකට output එකක් දෙන්න විතරයි මෙයාට පුළුවන්. උදාහරණයක් විදියට ඔයගොල්ලෝ ඉන්න ChatGPT එකේ යට බැලුවොත් ඔයගොල්ලන්ට පේනදී මෙන්න මේ date එක වෙනකන් මෙයාව train කරලා තියෙනවා කියන එක. උදාහරණයක් විදියට මෙයාට බෑ sudden movement වලට response දක්වන්න. උදාහරණයක් විදියට මේ tech industry කියන්නේ ගොඩක් sudden movement තියෙන තැනක්. උදාහරණයක් විදියට මේ tech industry ඉක්මනට ටෙක්නොලොජිස් වෙනස් වෙනවා. ඉක්මනට ගොඩක් රැපිඩ් චේන්ජස් වෙනවා. ඉතින් මේවට රෙස්පොන්ස් කරන්න පුළුවන් ඇත්තටම ඉන්ජිනියරින් කෙනෙකුට, හියුමන් ඉන්ජිනියරින් කෙනෙකුට විතරයි. එක්ස්පීරියන්ස් මත, ක්‍රියේටිවිටි මත, ක්‍රිටිකල් තින්කින් මත, එයාගේ ප්‍රොබ්ලම්ස් සෝල්විං ස්කිල්ස් මත
මේ හැම දෙයකටම රෙස්පොන්ස් කරන්න පුළුවන් ඉංජිනේර කෙනෙකුට, හියුමන් ඉංජිනේර කෙනෙකුට විතරයි. මේ වගේ ChatGPT AI බොට් කෙනෙකුට ඒක කොහෙත්ම කරන්න බෑ. ඉතින් ඒකත් එක්ක හේතුව කොහෙත්ම software engineers වල ChatGPT එකට රිප්ලේස් කරන්න බැරි වෙනවා. ChatGPT එක කියන්නේ programmersලා සහ අනිත් ගොඩාක් මේ ඉන්ඩස්ට්‍රි වල වැඩ කරන අය වෙනුවෙන් හදපු tool එකක්. mathematicians ලාට calculator එක. එහෙම නැත්නම් farmers ලාට tractor එක වගේ තමයි මේ software engineers ලාට මේ tool එක කියන්නේ. මේක තියෙන්නේ අපේ තියෙන current save කරගන්න. උදාහරණයක් විදිහට මම මේ example එකකින් කිව්වොත් ඔයා ගිහිල්ලා Google එකකින් අහනවා කොහොමද box එක color එක වෙනස් කරන්නේ JavaScript වලින්. ඉතින් ඒකට ගොඩාක් test cases තියෙනවා. ඒත් වැඩ කරන එකක් හොයාගන්න Stack Overflow සමහර website වලට ගිහිල්ලා වඩ ගොඩාක් කාලේ නාස්ති කරන්න වෙනවා. ඉතින් මේ tool එක හදලා තින්නේ අපි ගිහිල්ලා එයාගෙන් අහුවොත් කොහොමද අපි box එක color වෙනස් කරන්නේ JavaScript වලින් කියලා එයා මේකට code එක විනාඩියක් ඇතුළත generate කරලා දෙනවා. ඇත්තම කිව්වොත් තප්පර කීපකින් generate කරලා දෙනවා. ඉතින් මේක තමයි ඔයාට ඒකින් ලැබෙන tool එක. ඒක පාවිච්චි කරලා ඔයාගේ main කාර්යභාරයට ඔයාට වැඩිපුර focus කරන්න පුළුවන්. මොකද software engineers ලා කියන්නේ ගොඩාක් complex situation විසඳන කට්ටිය, ගොඩාක් complex task වල වැඩ කරන කට්ටිය. ඔයා text box එක color වෙනස් කරන්නේ කොහොමද කියලා හොයන්න ඕන කෙනෙක් නෙමෙයි. ඒකට කාලය වෙසන්න ඕන කෙනෙක් නෙමෙයි. ඉතින් ඒ වෙනුවෙන් තමයි ඒ වගේ දේවල් ඉක්මනින් විසඳ ගන්න තමයි මේ ChatGPT හදලා තියෙන්නේ. ඔයා mathematician කෙනෙක් කියන්නේ ඔයාට ඕනි ඔයා කරන්න ඕනි universe වල තියෙන ප්‍රශ්න විසඳන එක. ඔයා සංකීර්ණ ගණිත කර්මයක් එකතු කරන එක කරන්න ඕනේ නෑ. ඒකට තමයි calculator එක හදලා තියෙන්නේ. ඒක මිනිස් මොඩේට කරනවට වඩා වැඩිනේ. ඔයාට calculator එක එකතු කරලා උත්තරේ ගන්න පුළුවන්. ඒත් ඔයා හිතන්න ඕන critically ඒ කියන වේස මහන්සි වෙන්න ඕනේ. ඔයා ඇත්තටම ඔයාගේ ප්‍රශ්නෙට ඔයා විසඳන complex ප්‍රශ්නෙට. ඒ වගේම තමයි මේක ඉන්ජිනියර්ස්ලට ආවහමක් වෙන්නේ. ඉතින් ChatGPT කියන්නේ tool එක. කොහෙත්ම ඉංජිනේර කෙනෙක් හෝ ඉංජිනේර කෙනෙක්ව රිප්ලේස් කරන්න තියෙන AI එකක් නෙමෙයි. ඉතින් මම undergraduate student කෙනෙක් හරිනත් A level ඉවර කරපු ළමයෙක් හරිනත් ඔයා බය වෙලා ඉන්නවා නම් IT industry එකට එන්න. මේ ඩිග්‍රී එකක් කරලා වැඩක් නැහැ කියන එක ගැන එහෙම වෙන්නේ නැහැ. ඇත්තටම වෙන්නේ ඔයාට තව opportunities ඇති වෙන එක මේ industry ඇතුළේ. ඉතින් ඒක නිසා ඔයාගේ dream එකට යන්න අනිවාර්යෙන් මාන්සලා වැඩ කරන්න ඕනේ. අනිවාර්යෙන්ම ආගේ ඩිග්‍රී එක හොඳට කරගන්න. අනිවාර්යෙන් මේ කරන A level එක O level විභාගෙ හොඳට කරගන්න. ඒ වගේම ඔයාගේ dream එකේ ඉලක්ක තියාගෙන ඒකටම යන්න try out එකක් දෙන්න. ඉතින් ඒක තමයි ඔයා කරන්න ඕන හොඳම දේ. කොයි වෙලාවකවත් පසුබෑම් කරන ලක් වෙන්න එපා. මේ වගේ දෙයක් හින්දා මේ වගේ ඇති වෙන එක එක industry එකේ තියෙන trends වලට ඔයා යන්නේ නැතන්ට ගැටලුවක් ඇති වෙයි කියලා. ඒ වගේ කොහෙත්ම ඒ වගේ දෙයක් වෙන්නේ නැහැ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකකින් ඔයගොල්ලෝ යම් අයිඩියා එකක් ගන්න ඇති මොකක්ද මේ ChatGPT කියන්නේ සහ මොකක්ද මේ software engineers ලා කියන්නේ කියලා. මේ දෙකවල අතර සම්බන්ධය මොකද්ද? මේගොල්ලෝ අතර වෙනස්කම් මොකක්ද කියලා. ඉතින් සරලවම අපි අවසානයේදී මේ ප්‍රශ්නට උත්තරය දුන්නොත් ඇත්තටම ChatGPT එකට පුළුවන් ද software engineer කෙනෙක්ව replace කරන්න? කො IT industry කිසිම position එකක් replace කරන්න? සරලම උත්තරේ බෑ. එයාට කොහෙත්ම බෑ engineer කෙනෙක්ව human engineer කෙනෙක්ව replace කරන්න. ඒක නිසා කොහෙත්ම ඔයගොල්ලෝ බය වෙන්න ඕනේ. ඔයගොල්ලෝ dream එක වෙනුවෙන් වැඩ කරන ඔයගොල්ලෝ බලාපොරොත්තු වෙච්ච දේ වෙනුවෙන් වැඩ කරන්න කොහෙත්ම බය වෙන්නේ නැතු. ඉතින් මම හිතන්නේ ඔයගොල්ලෝ වගේම ඔයාලගේ යාළුවන්ටත් මේ ප්‍රශ්නේ අනිවාර්යයෙන්ම තියෙන්න ඇති. තාමත් ඇති. ඉතින් ඔයාට පුළුවන් ඒ වගේ ළමයිට උදව් කරන්න මේ වීඩියෝ එක share කරන්න. ඔයගොල්ලෝ ඉන්න network වල, ඔයගොල්ලෝ ඉන්න group වල, ඔයගොල්ලෝ ඉන්න Facebook page වල මේ වීඩියෝ එක share කරලා ඔයගොල්ලන්ට පුළුවන් ඒ ළමයිව දැනුවත් කරන්න. ඒ වගේම මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලෝ දෙයක් ඉගෙන ගත්තා නම් ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක like එකක් දාන්න. ඒ වගේම මේ වගේ ගොඩක් videos මම මගේ channel එකේ කරලා තියෙනවා. ඉන්ටර්නෙට් channel එකේ කරලා තියෙනවා. ඒවත් ගිහිල්ලා ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. ඉතින් මේ වගේම අලුත් වීඩියෝස් අපි ඉස්සරහට කතා කරන හැම සතියෙම අලුතින් වීඩියෝ එකක් එනවා. ඉතින් මේ වීඩියෝස් බලන්න ඔයගොල්ලන්ට පුළුවන් මේ channel එක subscribe කරලා තියාගන්න. ඉතින් මේ අද වීඩියෝ වලට බොහොම ස්තුතියි. මේ වගේම අලුත් වීඩියෝ අපි ආයෙත් හම්බෙමු.